දෙක සමාන වෙනකොට මැද දෙක කෙලින් වෙනවා. දෙක සමාන වෙනකොට මැද දෙක කෙලින් වෙනවා. යකෝ මොකද්ද මේ? ඔබ ඉතින් ගොවියනේ ඔබ දන්නෝනේ ඒක. ඔය ගොවිතැන සම්බන්ධයක් නෙමෙයි මේ. ගොවිතැන සම්බන්ධයක් නෙමෙයි. ගොවිතැන සම්බන්ධ උපකරණයක් නෙමෙයි. හැබැයි මේක සාමාන්‍ය කඩවල වලට ගියාම දකින්න පුළුවන් උපකරණයක්. හැම සිල්ලර කඩේකම වගේ දකින්න පුළුවන් උපකරණයක්. තරාදී නෙවෙයිනේ. හරියටම හරි. දෙක සමාන වෙනකොට කෙලින් වෙනවා මැද්ද. තරාදී මැද්ද පොල්ල. හරියටම හරි. තරාදී.